Hi guys! ඔයාලත් එක්ක මේ වීඩියෝ එක ෂෙයා කරගන්න හිතුවේ පොඩි දෙයක් ගැන කියන්න. ඒ තමයි මෙන්න මෙයා The Ordinary brand එක ගැන මේ වෙද්දි හැමෝම දන්නවා සහ මං ආයෙ අමුතුවෙන් කියන්න දෙයක්වත් නෑ. ඒකේ ප්‍රතිඵල ගැන මේ වෙද්දි හැමෝම අත්විඳලා තියෙනවා. හැබැයි මම මේව යූස් කරන්න ගත්තේ මගේ ළඟම ඉන්න යාළුවෙක් මට ගිෆ්ට් කරා මගේ බර්ත්ඩේ එකට. ඔයා ඔයා ගැන හිතන්නෙත් නෑ, ඔයාගේ මූණට ටයර්ඩ් ලුක් එකක් තියෙනවා, හැමදාම මේකප් කරනවා. ඉතින් ඔයා ඔයා ගැනත් හිතන්න ඕනි කියලා ඒක ඇත්ත. ඉතින් ඒ නිසා මම මෙයාව යූස් කරන්න ගත්තා. මොකද විශ්වාසයෙන්, මොකද මේකේ ඔරිජිනල් ප්‍රොඩක්ට් එක හොයාගන්නවා කියන එක ලේසි පහසු දෙයක් නෙවෙයි. ඉතින් ළඟම ඉන්න යාළුවෙක් මට දීපු නිසා මම බය නැතුව මෙයාව යූස් කරන්න ගත්තා. ඇත්තටම මෙයා මාරයි. මං අර කිව්වා වගේ මං හැම වෙලේම මේකප් කරනවා. ඉතින් එළියට යනවා, අව්වේ ඉන්නවා. ඒකට මෙයා හොඳ නිසා මේක ඔරිජිනල්ම බ්‍රෑන්ඩ් එකේ එන ප්‍රොඩක්ට් එකක් නිසා මං The Ordinary brand එකේ තව ප්‍රොඩක්ට්ස් ගොඩක් ගත්තා. මගේ යාළුවගෙන් මං අහගත්තා එයා කොහෙන්ද මේ ප්‍රොඩක්ට් එක ගත්තේ කියලා. මං ඔයාලටත් කියන්නම්. ඉතින් ඉස්සෙල්ලා මෙයා ගැන කියලා මෙයාලා ගැන කතා කරමු කියලා හිතුවා. මගේ අතේ මේ තියෙන්නේ The Ordinary Niacinamide Serum එක. ඔයාටත් තියෙන්නේ සිදුරු සහිත කුරුලෑ පිරි සමක් නම් මෙන්න මේක තමයි නියම විසඳුම කියලා මට බය නැතුව කියන්න පුළුවන්. ඔයා කොච්චර ට්‍රීට්මන්ට්ස් කරත් හරියන්නේ නැත්තම්, ඔයාගේ ඕපන් පෝසස් තියෙනවා නම්, එතකොට කුරුලෑ තියෙනවා නම්, The Ordinary brand කියන මේ Niacinamide Serum එක කියලා කියන්නේ ඔයාට හොඳම විසඳුමක්. මේක යූස් කරන ගත්තට පස්සේ මං බැලුවා මොකක්ද මේ Niacinamide කියන්නේ කියලා. ඇත්තටම Niacinamide කියලා කියන්නේ අපේ සම පෝෂණය කරන පෝෂණ සංඝටකයක්. පස්සේ මං යාළුවොත් එක්කත් කතා කරලා බලද්දී මං රහසක් කියන්නද ඔයාලට. ඔයා විශ්වාස කරන්න ග්ලාසි ස්කින් එකකට කැමති හැම ගෑනු ළමයෙක් වගේම මේ නයිසිනමයිඩ් කියන එක යූස් කරනවා. ඉතින් දැන් ඔයාටත් පුළුවන් බය නැතුව The Ordinary brand එකේ කියන නයිසිනමයිඩ් සීරම් එක පාවිච්චි කරලා කුරුලෑ ලප කැලැල්, එතකොට අව්වට පිලිස්සුන අඳුරු ගතියක් මූණේ තියෙනවා නම්, ඒ විතරක් නෙවෙයි ඕපන් පෝසස් සිදුරු කියලා කියන්නේ ඔයාගේ මූණ අවලස්සන කරන්න හේතුවක්. මේ හැම දෙයකටම මෙන්න මේ නයිසිනමයිඩ් කියන එක ඔයාට ලොකු විසඳුමක් වෙනවා. ඔයා නිතරම ක්‍රීම් යූස් කරන්න අකමැති ඔයිලි ස්කින් එකක් තියෙන කෙනෙක් නම් ඔයාට පුළුවන් බය නැතුව The Ordinary brand කියන නයිසිනමයිඩ් සීරම් එක try කරලා බලන්න. හැබැයි දැන් ඔයාලට මෙහෙම ප්‍රශ්නයක් එන්න පුළුවන්, The Ordinary brand එකේ fake products market එකේ තියෙන නිසා ඔයාලට ටිකක් බය හිතෙන්න පුළුවන් මාකට් එකේ තියෙන මේ නයිසිනමයිඩ් සීරම් භාවිත කරන්න. අනිත් දේ තමයි මාකට් එකේ තවත් ඕනේ තරම් නයිසිනමයිඩ් සීරම් තියෙනවා. හැබැයි The Abnormal Beauty Company වෙතින්ම එන The Ordinary brand එකේ නයිසිනමයිඩ් සීරම් එක තමයි ඔයාට වඩාත් හොඳ ප්‍රතිඵල ගෙනත් දෙන්නේ කියලා අපි මතක් කරන්න ඕනේ. හරි, දැන් මං ඔයාලට කියන්න යන්නේ මං මුලදි කිව්වනේ මට මේක ගිෆ්ට් කරේ මගේ යාළුවෙක් කියලා. ඇත්තටම එයා මේක අරගෙන තිබුණේ Avizon Skin Care Company එකෙන්. ඉතින් එයා තමයි මට කිව්වේ ඒකේ තියෙන ඔරිජිනල් ප්‍රොඩක්ට්ස් කියලා. ඉතින් ඔයාලටත් ඔරිජිනල් ඔතෙන්ටික් ඔඩිනරි ප්‍රොඩක්ට්ස් ගන්න ඕන නම් එකම තැනයි තියෙන්නේ. ඒ තමයි Avizon Skin Care Company එක. බය නැතුව මං ඔයාලට රෙකමන්ඩ් කරනවා. මම ගත්ත WhatsApp number එක මං පහලින් දාන්නම්. ඒ WhatsApp number එකට කතා කරලා ඔයාලට පුළුවන් original authentic ordinary products order කරන්න. Avizon, beauty is all of us.